ශ්‍රී ලංකාවේ කුඩා දියණියක් සහ ඉත්තෑවෙක් අතර පවතින අපූර්ව ලෙන්ගතුකමක් මේ දිනවල ලොව පුරා වීඩියෝවක් හරහා වෛරල් යමින් පවතී. මෙම වීඩියෝව අන්තර්ජාලයට මුදා හැර ඇත්තේ අදාළ දැරිය සහ ඉත්තෑවා වෙල් යායන් මැදින් ගමන් කරන අවස්ථාවකදීය. ලොව පුරා ගොඩක් ප්‍රේක්ෂකයින් මුලින් සිතා ඇත්තේ මෙය බංගලාදේශයේ දැරියක් ලෙසයි. නමුත් මෙම දැරිය ශ්‍රී ලංකාවේ පොළොන්නරුව ප්‍රදේශයේ පදිංචි කුඩා දැරියකි. කුඩා දරුවා සහ මෙම ඉත්තෑවා අතර ඉතාමම සමීප ලෙන්ගතුකමක් පවතින අතර මේ සතුන්ට ආදරය කරන බොහෝ මිනිසුන් අතර ඉතාමත් ජනප්‍රියයට පත් වූ වීඩියෝ පටයකි. ඉතින් මේ වීඩියෝ පටය ගැන ඔයගොල්ලෝ හිතන දේ පහලින් කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එක ලයික් කරලා ෂෙයා කරන්න. මේ වගේ වීඩියෝ බලන්න අපේ YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න.